සුබ දවසක් හැමෝටම. අපි 25 වෙනි පාඩම බහුවර්ෂවල කොන පාඩම කතා කරන්න ලෑස්ති වෙන්නේ. හරි. 25 වෙනි පාඩම බහු අශ්‍රවල කොන. අපි බලමු මුලින්ම මොනවද මේ බහු අශ්‍ර කියලා කියන්නේ. බහු අශ්‍රයක් කියලා කිව්වේ බහු කියලා කිව්වහම විශාල ප්‍රමාණයක් ගොඩක් කියන එක. හරි. පාද විශාල ප්‍රමාණයක් සහිතව හැදිච්ච සංවෘත තල් රූපයකට තමයි අපි බහුවර්ෂයක් කියලා කියන්නේ. හරි. බහුවර්ෂයක් කියලා කියන්නේ පාද විශාල ප්‍රමාණයක් සහිතව හැදිච්ච සංවෘත තල රූපයකට සර්වේකීය පාද වලින් හැදෙන්න ඕනේ. හරි. මෙන්න අපේ අඩුම පාද ගානක් සහිත බහුවර්ෂය අපි කියනවා ත්‍රිකෝණය කියලා. right. ඊට පස්සේ පාද 4ක් යනකොට අපි යට කිව්වා චතුරශ්‍රය කියලා. පාද 5ක් යනකොට පංචාශ්‍රය. ඔය විදිහට අපි බහුවර්ෂ ගැන කලින් ඉගෙනගෙන තියෙනවා. right. එහෙනම් අපි අද කතා කරන්න යන්නේ මේ බහුවර්ෂවල තියෙන කෝණ ගැන. බහුවර්ෂවල තියෙන කෝණ ගැනයි කතා කරන්න යන්නේ. right. මේ බහුවර්ෂයක් ඇතුළ ගත්තහම පුතේ මේ ඇතුලේ කෝණ පිහිටනවා. හරි. වර්ෂයේ ඇතුලේ කෝණ පිහිටනවා. ඒ වගේම පාදයක් දික් කළාම එළියෙන් කෝණ හැදෙනවා. හරි. ඔන්න ඔය කෝණ වර්ග අතර සම්බන්ධතා ගැනයි අපි කතා කරන්න යන්නේ. හරි. right. එතකොට අපිට පුළුවන් මේ බලන්න අපි දන්න දෙයකින් පටන් ගමු. මෙන්න මම ගන්නවා ත්‍රිකෝණය. ත්‍රිකෝණයක් මම ගන්නවා. මේකේ මේ ඇතුලේ ඉන්න කෝණ මම හඳුන්වන්නම්. මේ කෝණය A, මෙයා B, මෙයා C. අපි දන්නවා ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතුව අංශක 180ක් කියලා. මේක අපි ඉගෙනගෙන තියෙනවා 8 ශ්‍රේණියේදී. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතුව අංශක 180ක්. එහෙනම් මේක ගත්තොත් එහෙම A කෝණයයි B කෝණයයි C කෝණයයි එකතුව අංශක 180ක් වෙනවා. 180ක් වෙනවා. හරි. ඔය විදිහට අපිට අභ්‍යන්තර කෝණවල එකතුව ලියන්න පුළුවන් ත්‍රිකෝණය. හරි. එහෙනම් ඕක ඇසුරින් අපිට පුළුවන් පුතේ ඕනම බහුවර්ෂයක අභ්‍යන්තර කෝණවල එකතුව හොයා ගන්න. හරි. ඕනම බහුවර්ෂයක අභ්‍යන්තර කෝණවල එකතුව හොයා ගන්න පුළුවන්. හරි. මම ඊළඟ පිටුවට ගියා වෙන බලන්න අපි එහෙනම් බහුවර්ෂ කීපයක් අඳිමු. මෙන්න මම අඳිනවා පළවෙනිම බහුවර්ෂය ත්‍රිකෝණය. ඊට පස්සේ මම ගන්නවා චතුරස්‍රයක්. චතුරස්‍රයක් ගත්තා. ඊට පස්සේ මම ගන්නවා පාද 5කින් සමන්විත තල් රූපයකට අපි කිව්වා පංචාශ්‍රය කියලා. ඒකට කිව්වා පංචාශ්‍රය කියලා. පාද 6ක් තියෙන එකක් ගත්තොත් එහෙනම් අපි ඒකට කියනවා ෂඩාශ්‍රය කියලා. ෂඩාශ්‍රය කියලා කියනවා. පාද 6ක් තියෙනවා. right. ඔන්න මං බහුවර්ෂ 4ක් ගත්තේ. බහුවර්ෂ 4ක් මම ගත්තේ. right. එහෙනම් මට මේකේ ලියන්න පුළුවන් මේ කෝණ තුන අභ්‍යන්තර කෝණවල එකතුව අංශක 180 කියලා අපි දන්න දෙයක්. හරි. මම
මේකෙදී ඔය ත්‍රිකෝණ පාවිච්චි කරලා මේ චතුරස්‍රයේ අභ්‍යන්තර කෝණවල එකතුව හොයාගන්න මම මේ එක ලක්ෂයක ඉඳලා මේකේ තවත් අනිත් ශීර්ෂවලට රේඛාවක් ගහගන්න. එතකොට ත්‍රිකෝණ දෙකක් හම්බෙනවා නේද? එතකොට මම මේ පාට කරන ත්‍රිකෝණය ගත්තොත් එහෙම ඒ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ තුනේ එකතු අංශක 180ක් වෙනවා. මේ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ එකතුවත් 180ක් වෙනවා. එතකොට මේ චතුරස්‍රයේම අභ්‍යන්තර කෝණ කියන්නේ ওই ත්‍රිකෝණ දෙකේම තියෙන අභ්‍යන්තර කෝණ ටිකම තමයි. එහෙනම් මෙන්න චතුරස්‍රයේ අභ්‍යන්තර කෝණවල එකතුව 180 ඒවා දෙකක් අංශක 360යි. මේකත් අපි ඉගෙනගෙන තියෙනවා චතුරස්‍රයක අභ්‍යන්තර කෝණ එකතු අංශක 360ක් කියලා. හරි. ඊට පස්සේ මම මෙන්න මේ චතුරස්‍රයට යන්නම්. මේක මොකද්ද? පංචාශ්‍රය. මම එක ශීර්ෂයක ඉඳලා ඇඳ ගන්නවා අනිත් ශීර්ෂවලට රේඛා. එතකොට ඒකෙන් අපිට ත්‍රිකෝණ හම්බ වෙනවා. ත්‍රිකෝණ 1 2 3ක් හම්බ වෙනවා. එහෙනම් මෙතන 180යි, මෙතනත් 180යි, මෙතනත් 180යි. එහෙනම් මේ පංචාශ්‍රයේ අභ්‍යන්තර කෝණවල එකතුව 180 ඒවා තුනක් කියලා අපිට ගන්න පුළුවන්. 180 ඒවා තුනක් අංශක 340ක්. එහෙනම් පංචාශ්‍රයේ අභ්‍යන්තර කෝණ එකතුව අපි ඔය හොයාගත්තේ. මම යන්නම් ෂඩාශ්‍රයට. මේ ෂඩාශ්‍රය ගත්තාම මම ඒකෙත් එක ශීර්ෂයක ඉඳලා ඇඳගෙන යන්නම් රේඛා. එතකොට මේක කැඩෙනවා පුතේ ත්‍රිකෝණ 4කට. එතකොට 180 ඒවා 4ක් තියෙනවා. එහෙනම් ෂඩාශ්‍රයේ අභ්‍යන්තර කෝණවල එකතුව කියන්නේ 180 ඒවා 4ක් කොච්චරයිද? 720යි. ඔන්න ඔය විදිහට අපිට ගණ්ඩ පුළුවන්. හරි. දැන් බලන්න පාද ගාන වැඩි වෙන්න අභ්‍යන්තර කෝණවල විශාලත්වය මොකද වෙලා තියෙන්නේ? වැඩි වෙලා. ත්‍රිකෝණය නම් අභ්‍යන්තර කෝණවල එකතු අංශක 180යි. චතුරස්‍රය වෙනකොට 180 ඒවා 2යි. පංචාශ්‍රය වෙනකොට 180 ඒවා 3යි. ෂඩාශ්‍රය වෙනකොට 180 ඒවා 4යි. එහෙනම් අපිට සප්තාශ්‍රයක් අෂ්ටාශ්‍රයක් පාද ගාන වැඩි වෙන්න අභ්‍යන්තර කෝණ විශාලත්වය වෙනස් වෙනවා, වැඩි වෙනවා. එහෙනම් ඒකට අපිට පොදු ක්‍රමයක් හොයාගන්න වෙනවා. හරි. බලන්න මේකේ පාද 3ක් තියෙනකොට ත්‍රිකෝණ 1යි. හරි. මම වෙනම ඒක ලියන්නම් වෙනම පාටකින්. මේ බලන්න පාද 3ක් තියෙනකොට ත්‍රිකෝණ හම්බුනේ ත්‍රිකෝණ 1යි. මෙතනදී පාද 4ක් තියෙනකොට ත්‍රිකෝණ 2යි. පාද 5ක් තියෙනකොට ත්‍රිකෝණ 3යි. පාද 6ක් තියෙනකොට ත්‍රිකෝණ 4යි. හැමතිස්සෙම තියෙන පාද ගානට වඩා දෙකක් අඩු වෙලා තමයි ත්‍රිකෝණ ගාන හම්බුනේ. හරි. මේ තියෙන ත්‍රිකෝණ ගානෙන්නේ අපි 180 වැඩි කළේ. ත්‍රිකෝණ 3ක් තියෙනකොට 180 3ෙන් වැඩි කළා. ත්‍රිකෝණ 4ක් තියෙනකොට 180 4ෙන් වැඩි කළා. හරි. එහෙනම් අපිට ඕනම බහුවර්ෂයක අභ්‍යන්තර කෝණවල එකතුව හොයාගන්න ඕකෙන් පොදු සූත්‍රයක් හදාගන්න පුළුවන්. හරි. අපිට ලියාගන්න පුළුවන්
බහුවර්ෂයක අභ්‍යන්තර කෝණවල එකතුව හොයා ගණ්ඩ බලන්න පාදගානෙන් දෙකක් අඩු කොළොත් ත්‍රිකෝණ ගාන හම්බෙනව නේද මේ පාද 3යි 3ෙන් දෙකක් අඩු කොළොත් ත්‍රිකෝණ 1යි පාද 4යි 4ෙන් දෙකක් අඩු කළාම ත්‍රිකෝණ 2යි පාද 5යි 5ෙන් දෙකක් අඩු කළාම ත්‍රිකෝණ 3යි පාද 6යි 6ෙන් 7ක් දෙකක් අඩු කළාම ත්‍රිකෝණ 4යි එහෙනම් අපි ගන්නවා පාද ගණනෙන් අඩු කරනවා දෙකක් එතකොට හම්බෙනවා ත්‍රිකෝණ ගාන මේ තියෙන ත්‍රිකෝණ ගාන හැම එකෙන් මේ තියෙන්නේ ත්‍රිකෝණ ගණන එතකොට ත්‍රිකෝණ ගණන අපි වැඩි කරනවා මොකෙන්ද අංශක 180ෙන් එහෙනම් අපිට ඕක ලියා ගන්න පුළුවන් අපි පාද n ගණනක් කියලා එහෙනම් මේක මම 180 ඉස්සරහට ගේන්න n ඍණ 2 එහෙනම් ඕනම බහුවර්ෂයක මේ කෝණ අභ්‍යන්තර කෝණ සියල්ලේ එකතුව හොයාගන්න පුළුවන් අපිට පාද ගානෙන් දෙකක් අඩු කරලා 180ෙන් වැඩි කළා නම් 180 වැඩි කිරීම n ඍණ 2 කියන සූත්‍රය පාවිච්චි කරලා අපිට පුළුවන් ඕනම බහුවර්ෂයක පාද ගන්න අභ්‍යන්තර කෝණවල එකතුව හොයා ගන්න. right. අපි බලමු එහෙනම් උදාහරණයක් ඕනම බහුවර්ෂයක අභ්‍යන්තර කෝණවල අපිට පුළුවන් එකතුව හොයාගන්න ඔබ පාවිච්චි කරලා. මම යන්න ඊළඟ පිටුවට මෙන්න ඔයාලට හම්බෙනවා චතුරස්‍රයක් මේ විදිහට. මේක කියන සප්තාශ්‍රයක් කියලා පාද 7ක් තියෙනවා. right. එහෙනම් සප්තාශ්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව හොයන්නයි යන්නේ. අපේ සූත්‍රය 180 n ඍණ 2. n කියන්නේ පාද ගණනනේ. එහෙනම් මට ඔකට ආදේශ කරලා අගේ හොයාගන්න පුළුවන්. 180 පාද තියෙනවා පුතේ 7ක් මෙන් 1යි 2යි 4යි 5යි 6යි 7ක් තියෙනවා 7ෙන් දෙකක් අඩු කළා 180 වැඩි කරන්න ඕනේ 7ෙන් දෙකක් අඩු කළාම 5යි 180 5ක් 900යි අංශක 900ක් වෙනවා හරි ඔය උදාහරණයක් දුන්නා right තව එකක් බලමු අපි ඔයාලට කියනවා මෙන්න මෙහෙම පාද 10ක් සහිත බහු අශ්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව සොයන්න කියලා. හරි. පාද 10ක් එහෙනම් අපිට පුළුවන් සූත්‍රය පාවිච්චි කරන්න. හරි. 180 වාරයක් n ඍණ 2 180 පාද 10යි 10න් දෙකක් අඩු කළා 180 වැඩි කරන්න ඕනේ 8න් වැඩි කරමු අපි 64න් අතර ගන්නවා 6යි 8 8යි 6යි 14යි අංශක 1440ක් වෙනවා හරි අංශක 1440ක් වෙනවා ඔය විදිහට අපිට පුළුවන් ඕනම පාද ගානක් සහිත බහුවර්ෂයක අභ්‍යන්තර කෝණවල එකතුව හොයා ගන්න ඔය සූත්‍රය පාවිච්චි කරලා. සූත්‍රය තමයි වැදගත් වෙන්නේ. ඒක මතක තියාගත්ත යුතුයි. හරි? මතක තියාගන්න ඕනේ. ඔය සූත්‍රය වෙනස් ආකාරයකින් දෙන්නත් පුළුවන්. හරි? මතක තබා ගන්න පහසුයි අපිට හැබැයි අර විදිහට. හරි? සමහර වෙලාවට ඔයාගේ දැන් විෂය නිර්දේශය අච්චුපොතේ එහෙම වෙනස් ආකාරයකට දීලා තියෙන්නත් පුළුවන්. හරි? මේ විදිහට බලමු අපි කොහොමද වෙන්නේ කියලා. දැන් අපේ සූත්‍රයේ තියෙන්නේ මෙහෙමනේ. 180 n ඍණ 2 කියලා. හරි? එතකොට මේ 180 මම ලියා ගන්නවා 90 වාරයක් 2 n ඍණ 2 එතකොට මම දෙකින් මේ වරහණ ඉවත් කළොත් එහෙම 90 ඔහම එළිය තියාගෙන දෙවරක්ෙන්
2යි n දෙවරක් ඍණ 2 ඍණ 4යි. ඔයාට මෙන්න මේ විදිහටත් මේ සූත්‍රය පාවිච්චි කරන්න පුළුවන්. හරි? 90 කියලා කියන්නේ ඍජු කෝණයක්. හරි? ඍජු කෝණය වැඩි කිරීම 2n ඍණ 4 කියලා ඔයාට මේ සූත්‍රය දෙන්න පුළුවන්. අභ්‍යන්තර කෝණවල එකතුව හොයා ගන්න. 90 ඍණ 2n ඍණ 4 මේ විදිහට සූත්‍රය තිබ්බත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරි? නැත්නම් අපිට වඩා ලේසි මෙන්න මේක 180 පාද ගානෙන් දෙකක් අඩු කළා. මෙතනත් n කියන්නේ පාද ගානම තමයි. හරි? සූත්‍රය පාවිච්චි කරන්න පුළුවන්. හරි? ඔය විදිහට අපිට පුළුවන් ඕනම බහුවර්ෂයක අභ්‍යන්තර කෝණවල එකතුව හොයා ගන්න. හරි? right. අපි බලමු දැන් ඕකෙන් කොහොමද ගැටලුවක් ලැබෙන්නේ කියලා. හරි? ගැටලුවකට උත්තර ලියන විදිහ. මේ බලන්න. ඔයාට දෙනවා පුතේ මෙන්න මේ වගේ රූපයක්. හරි? මේ රූපයේ හිතමු පංචාශ්‍රයක් කියලා. පංචාශ්‍රයක් කියලා හිතමු අපි. ඔයාට මේකේ අගයන් කියනවා මේ කෝණය 120ක් කියලා දීලා තියෙනවා. මේ කෝණය x. මෙයා අංශක 100යි. මෙයා අංශක 110යි. මෙයා අංශක 115යි කියලා දීලා තියෙනවා. right? x කෝණයේ අගය ඔයාගෙන් අහන්නේ. හරි? එහෙනම් ඔය වෙලාවට අපි ඉස්සෙල්ලාම හොයාගන්න ඕනේ අභ්‍යන්තර කෝණ සියල්ලේම එකතුව. මම ඉස්සෙල්ලාම හොයාගන්නවා අභ්‍යන්තර කෝණවල එකතුව. හරි? කොහොමද හොයාගන්නේ සූත්‍රය? 180 n ඍණ 2. එහෙනම් අපි ආදේශ කරගමු. 180 n කියන්නේ පාද තියෙනවා 1යි 2යි 3යි 4යි 5. එහෙනම් 5න් 2ක් අඩු කළා. 180 වැඩි කරන්න ඕනේ 5න් 2ක් අඩු කළාම 3යි. 180 ඒවා 3ක් 540. එහෙනම් මේ කෝණ පහේම එකතුව 540යි. දැන් ඉතින් අපි දන්නවා ත්‍රිකෝණත් එක්කලා චතුරස්‍රයත් එක්කලා අපි ඕන තරම් ගණන් හදලා තියෙනවා. ඒ වගේම දැන් මේකත් එක්කලත් හදන්න පුළුවන්. මෙන්න මේ කෝණ සියල්ලේ එකතුව අපිට ගන්න පුළුවන්. මම මෙතනින් පටන් ගන්න 120 115 110 100 x ඔන්න මම කෝණ පහම ලියාගත්තා. මේ කෝණ පහේම එකතුව එහෙනම් අපි දැන් හොයාගත්තු 540 වෙනවා. හොයාගත්තු 540 වෙනවා. right? මේ ටික එකතු කරගත්තොත් එහෙම 120යි 115යි 235යි 345යි 445යි 445 ධන x සමානයි 540යි. ඔය විදිහට ඔයාලට හදාගන්න පුළුවන්. දැන් ඉතින් සමීකරණයක් තියෙන x හොයාගන්න පුළුවන්. 540න් 445ක් අඩු කළා නම් x කියලා කියන්නේ කොච්චරයිද? අංශක 95යි කියලා ඔයාලට හොයාගන්න පුළුවන්. right? ඔය අපි ගානක් උදාහරණයක් විදිහට හැදුවේ. right? ඔය විදිහට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ ගානක් හදන හැටි පාද ටික ගණන් කරගත්තොත් 1යි 2යි 3යි 4යි 5යි 6යි. එහෙනම් අපි ඉස්සෙල්ලාම හොයාගන්නවා අභ්‍යන්තර කෝණවල එකතුව 180 n ඍණ 2. පාද ගාන 6ක් තියෙන්නේ 6න් 2ක් අඩු කළා. 180 වැඩි කිරීම 7. 720යි. අංශක 720ක් වෙනවා අභ්‍යන්තර කෝණ සියල්ලේම එකතුව. එහෙනම් ඔයාට පුළුවන් දැන් මේ කෝණ සියල්ලේ එකතුව ගන්න. මම ලියනවා මෙතනින් පටන් ගන්න 120 150 x 100 130 ආපහු x. ඔන්න කෝණ 6ම ලියලා තියෙන කෝණ 6 එකතුව 720ක් වෙනවා. හරි? කෝණ 6 එකතුව 720ක් වෙනවා. එහෙනම් මේ ටික එකතු කරගන්න පුළුවන්. x ලා දෙන්නෙක් ඉන්නවා 2යි x ධන.
120යි 270යි 370යි 400යි 500ක් වෙනවා එකතු සමානයි 720යි. එහෙනම් 2x කියලා කියන්නේ 720න් 500 අඩු කරන්න ඕන. 2x සමානයි 220ක් වෙනවා. දෙපැත්තම දෙකෙන් බෙදලා x ගේ අගය හොයාගන්න පුළුවන්. අංශක 110ක් කියයි. x කියන කෝණයේ අගය අංශක 110ක් වෙනවා. ඔය විදිහට අපිට අභ්‍යන්තර කෝණවල එකතුව පාවිච්චි කරන්න පුළුවන්. හරි. right. බලමු ඔයාලට මෙන්න මේ වගේ ගැටලුවක් ආවොත් එහෙම අපි කොහොමද විසඳන්නේ කියලා. මෙන්න වැඩ කියනවා මෙහෙම. බහු අශ්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව අංශක 1440ක් වේ. එහි පාද ගණන සොයන්න. එහි පාද ගණන සොයන්න කියලා කියනවා. right. හරි. එහෙමනම් මේ වෙලාවට අපිට අභ්‍යන්තර කෝණවල එකතු වෙන සූත්‍රය පාවිච්චි කරන්න පුළුවන් පුතේ ඉස්සෙල්ලා වගේම මේ 180 n ඍණ 2 මේක තමයි ඕනම බහුවර්ෂයක අභ්‍යන්තර කෝණවල එකතු වෙන සූත්‍රය. එහෙනම් මේකෙන් එන උත්තරය අපිට දීලා තියෙනවා 1440ක් අංශක කියලා. එහෙනම් පාද ගානයි අහන්නේ. පාද ගාන කියලා කියන්නේ n හොයාගන්න ඕනේ. එහෙනම් ඔයාලට පුළුවන් ඕක විසඳගෙන n වලගේ හොයාගන්න. ලේසි මට මේක ඉස්සෙල්ලාම වරහන් ඉවත් කර ගන්නවා නම් සමානයි 1440යි. එහෙම නැත්නම් දෙපැත්තම 180ෙන් බෙදලා ගන්නත් පුළුවන්. මම දෙපැත්තම බෙදන්න 180ෙන්. 180ෙන් බෙදනවා. හරි. එතකොට මේ දෙන්න කැපිලා ගියාම ඉතුරු වෙන්නේ n ඍණ 2 සමානයි මෙතන සුළු කරගමු 144 18න් බෙදුවොත් එහෙම. හරි. කටුවඩක් විදියට සුළු කරගන්න ඕනේ. බෙදන්න ලේසි ක්‍රම මම කියා දීලා තියෙනවා 144 18න් බෙදද්දි බලන්න අපිට කපලා දාලා ගන්න පුළුවන්. 6 කොටවල් ගත්තොත් එහෙම මෙතෙන්ට 3යි මෙතෙන්ට 6 වරක් 2 12යි 24ට 6 වරක් 4යි 24 3න් බෙදුවාම උත්තරය 8යි. ඔන්න 8ක් කියලා නම් මේ දෙන්න බෙදුවා. දැන් මේ ඍණ දෙක අනිත් පැත්තට අරන් යනවා. n සමානයි 8 ධන 2ක් වෙනවා. n සමානයි 10යි. එහෙනම් බහුවර්ෂයේ පාද ගාන 10ක් කියලා ලැබෙනවා. ඔය විදිහට අපිට ඕනම් බහුවර්ෂයක අභ්‍යන්තර කෝණවල එකතුව පාවිච්චි කරලා ගැටලු විසඳන්න පුළුවන්. හරි. මයනං පිටුවට අපිට ඕක පාවිච්චි කරන්න පුළුවන්. හරි. මේ බලන්න බහුවර්ෂයක් අපි ගමු මෙන්න මේ වගේ. බහු අශ්‍රයක්. හරි. මේකේ ඔයාලට මෙන්න මේ කෝණ ටික දීලා තියෙනවා. මේ කෝණය 110යි. මේ කෝණය x. මෙයා අංශක 30යි. මේ කෝණය y. මේ කෝණය 130යි. මේ කෝණය අංශක 70යි. එහෙනම් මෙතන මේක b කියලා කියන්න. ඔයාට x y සහ b හොයාගන්න පුළුවන්. හරි. සරලවම හොයාගන්න පුළුවන්. x කෝණයගේ මේ දෙක එකතුව ගත්තොත් එහෙම x ධන
දිය සමානයි 180. එහෙනම් හොයාගන්න පුළුවන් 180න් අඩු කරන්න ඕනේ කවුද? එහා පැත්තෙන් ගෙන ආපු අංශක 30. x සමානයි අංශක 150ක් වෙනවා. y හොයාගන්න හැබැයි මේ දෙකේ සම්බන්ධය අරගෙන y හොයාගන්න බෑ නේද? y හොයාගන්න අපිට ගන්න ඕන මේකේ අභ්‍යන්තර කෝණ. පාද තියෙනවා 1 2 3 4 5. එහෙනම් ඉස්සෙල්ලාම අභ්‍යන්තර කෝණවල එකතුව හොයාගන්න වෙනවා. 180 n ඍණ 2ක් දාලා 180 පාද 5යි 5න් 2ක් 180 වැඩි කිරීම 3 540. දැන් අපිට පුළුවන් එනම් මේ x වල ගියත් හොයාගෙන තියෙන මෙන්න මේ කෝණ හතරේ යගේ හොයාගත්තා දාගත්තා අංශක 70 ධන 130 ධන y ධන 150x හොයාගත්තු එක 110 කෝණ පහම තියෙනවා සමානයි 540යි. හරි. එහෙනම් දැන් y හොයාගන්න පුළුවන් මේ දෙක එකතු කළා 200යි 350යි 460යි y ධන 460 සමානයි 540. 460 මේ පැත්තට ගේනවා. 540න් 460 අඩු කළා y සමානයි මෙතනින් එන අංශක 80ක් කියලා. ඒතකොට y වලගේත් හොයාගත්තා. දැන් පුළුවන් yb එකතුව ගත්තොත් එහෙම 180ක් කරා සරල රේඛාවක් මත පිළිබද්ධ කොන නැත්නම් අභ්‍යන්තර කෝණය බාහිර කෝණයයි නිසා y දන්නවා 80යි කියලා. 80 ධන b සමානයි 180යි. එහෙනම් b හොයාගන්න 180න් 80 අඩු කළා b සමානයි අංශක 100. ඔය විදිහට අපිට ඔය ගැටලුව හදාගන්න පුළුවන්. නේද? ඉක්මනට ලියා ගන්න පැහැදිලි නැත්නම් ඕවහන්න. මෙන්න මේ වගේ එකක් වලට කියලා තියෙනවා මෙන්න මේ අගයන් ටික මේ කෝණයක් කියලා දීලා තියෙනවා. එතකොට මේ කෝණය 120යි. මෙතන අංශක 100යි. මෙතන අංශක 80යි. මේ කෝණය x. මෙතන y කියලා දීලා තියෙනවා නේද? right. ඔයාට පුළුවන් හොයලා දෙන්න එහෙනම් x හා y කෝණවල අගයන් නේද? බලන්න x හා y කෝණවල අගයන් හොයන්න. හරි අපිට ලේසියෙන්ම පුළුවන් පුතේ මෙන්න මෙතන සරල රේඛාවක් මත පිහිටිබද්ධ කෝණ නිසා x එකතු කිරීම 120 සමානයි 180ක් කියලා පාවිච්චි කරන්න. නේ 180 120 අනිත් පැත්තට ගෙනිච්චොත් x සමානයි 180න් 120ක් අඩු කළා x වල අගය අංශක 60යි. x වල අගය අංශක 60යි. හරි ඊට පස්සේ අපිට බාහිර කෝණවල එකතුව පාවිච්චි කරන්න පුළුවන්. හරි බාහිර කෝණවල එකතුව පාවිච්චි කරන්න පුළුවන්. right මේකේ බාහිර කෝණ ටික ගත්තොත් මෙතන 90ක් නිසා අපි දන්නවා මේ පැත්තත් අංශක 90යි කියන එක අපි දන්නවා. ඒතකොට y විතරයි අපිට හොයාගන්න තියෙන. අපි දන්නවා බාහිර කෝණ සියල්ල එකතුව 360ක් වෙනවා කියලා. right මම මෙතනින් පටන් ගන්නම්. 100 ධන 80 ධන y ධන 90 ධන 60 x කියන්නේ 60. බාහිර කෝණත් පහක් තියෙනවා. සමානයි 360යි. එහෙනම් මෙතනින් එනවා 180යි 270යි 330යි. y ධන
330 සමානයි 360යි. y කියලා කියන්නේ 360න් 330 අඩු කළා y සමානයි අංශක 30. ඔය විදිහට හොයාගන්න පුළුවන් අභ්‍යන්තර කෝණ සහ බාහිර කෝණ පාවිච්චි කරලා. right? ඉගෙන ගත්තු දේවල් ටික පාවිච්චි කරන්නයි තියෙන්නේ. බලන්න දුන්නු ගානට උත්සාහ කරන්න බලන්න පංචාශ්‍රයක බාහිර කෝණ අතර අනුපාතය දීලා තියෙනවා 1ට 2ට 3ට 1. හරි? පාද අතර අනුපාතය දීලා තියෙනවා. කුඩාම කෝණය හා විශාලතම කෝණයේ අගය හොයන්නයි කියලායි කියන්නේ. පංචාශ්‍රයක් දීලා තියෙනවා. හරි? උත්සාහ කරන්න බලන්න. හරි මේ කොටසේදී අපි කතා කරන්න යන්නේ සවිධි බහු අශ්‍ර ගැන. right? සවිධි බහු අශ්‍ර කියන මාතෘකාව ගැනයි කතා කරන්න යන්නේ. සවිධි බහු අශ්‍ර. බලන්න අපි ත්‍රිකෝණයක් ගත්තාම අපි ත්‍රිකෝණ ගැන ඉගෙනගෙන තියෙනවා පුතේ. ත්‍රිකෝණයක පාද තුන සමානයි නම් අපි ඔකට කියනවා සමපාද ත්‍රිකෝණයක් කියලා. චතුරස්‍රයක් ගත්තාම පාද 4 දිගින් සමානයි නම් ඔකට කියනවා සමපාද ත්‍රිකෝණය කියලා. නේද? මේ වගේ හැටතලයක් ගත්තොත් එහෙම මෙන්න මේ වගේ හැටතලයක් ගත්තොත් එහෙම බලන්න මේකේ මම කියන්නම් මේ පාද තුන දිගින් සමානයි කියලා. අපි දන්නවා පාද තුන දිගින් සමානකොට මේ කෝණ තුනත් සමාන වෙනවා. නේද? සමචතුරස්‍රයක් නම් පාද හතරම දිගින් සමානයි. එතකොට මේ කෝණයක් අංශක 90ක් වෙනවා. කෝණ විශාලත්වයෙන් සමාන වෙනවා. ඍජුකෝණාශ්‍රයක් ගත්තොත් එහෙම මේ සම්මුඛ පාද තමයි සමාන වෙන්නේ. කෝණ හැබැයි සමාන වෙනවා. කෝණ සමාන වෙනවා. මේ වගේ රූපයක් ගත්තොත් එහෙනම් මම කියන්නම් මේ කෝණ දෙක සමානයි කියලා. මේ කෝණය අංශක 120යි, මේකත් 120යි, මේක 60ක් විතර කියන්නේ. පාද ඔක්කොම දිගින් සමාන වෙන විදිහට මම එන්ද කියලා කියන්නේ. right? ඔන්නම රූප හතරක් ඇඳලා තියෙනවා. මෙන්න මේකේ පාද සමාන වෙනවා. ඒ වගේම අභ්‍යන්තර කෝණත් සමාන වෙනවා. මේකෙත් පාද දිගින් සමාන වෙනවා. අභ්‍යන්තර කෝණත් සමාන වෙනවා. මේකේ පාද දිගින් සමාන වෙන්නේ නැහැ. අභ්‍යන්තර කෝණ ටික හැබැයි සමාන වෙනවා. කෝණ සමාන වේ. මේකෙදි පාද සමානයි හැබැයි කෝණ
සමාන නොවේ. right? එහෙනම් ඔන්න ඔය වගේ බහුවර්ෂයක් ගත්තහම පාද දිගින් සමාන වෙලා අභ්‍යන්තර කෝණත් සමාන වෙන බහුවර්ෂ වලට තමයි අපි කියන්නේ සවිදි බහුවර්ෂ කියලා. පාද දිගින් සමාන වෙන අතරම අභ්‍යන්තර කෝණත් විශාලත්වයෙන් සමාන වෙන්න ඕනේ. ඉතින් අභ්‍යන්තර කෝණ සමාන වෙනවා කියලා කියන්නේ මේකත් එක්ක එළියෙන් ඉන්න කෝණත් අනිවාර්යයෙන්ම මොකද වෙන්න ඕනේ? සමාන වෙන්න ඕනේ. සවිදි බහුවර්ෂයක එතකොට පාද දිගින් සමාන වන අතර අභ්‍යන්තර කෝණ විශාලත්වයෙන් සමානයි. ඒ වගේම බාහිර කෝණත් විශාලත්වයෙන් සමාන වෙනවා. right? එහෙමනම් අපිට මෙන්න මේක සවිදි බහුවර්ෂයක් කියලා කියන්න පුළුවන්. සම්පාද ත්‍රිකෝණය. මේ සමචතුරස්‍රය සවිදි බහුවර්ෂයක් කියලා කියන්න පුළුවන්. මේ ඍජු කෝණාශ්‍රය අපිට සවිදි බහුවර්ෂයක් කියන්න බෑ. මේ තියෙන රූපයත් සවිදි බහුවර්ෂයක් කියලා අපිට කියන්න බෑ. සවිදි වෙන්න නම් පාද දෙකින් සමාන වන අතරම කෝණත් විශාලත්වයෙන් සමාන වෙන්න ඕනේ. එහෙනම් සවිදි බහුවර්ෂයක් කියන එක අපිට අර්ථ දක්වන්න පුළුවන් මෙන්න මෙහෙම. බහු අශ්‍රයක පාද දිගින් සමාන වන අතර කෝණ විශාලත්වයෙන් සමාන වේ නම් එය සවිදි බහු අශ්‍රයකි. පාද දිගින් සමාන වන අතර කෝණ විශාලත්වයෙන් සමාන වෙනවා නම් සවිදි බහුවර්ෂයක් කියලා අපිට කියන්න පුළුවන්. right? ඔය විදිහට අපිට ඔක අර්ථ දක්වන්න පුළුවන්. හරි? right. එතකොට එහෙනම් මේ සවිදි බහුවර්ෂයක් වුණාම අපිට අර ඉස්සෙල්ලට වඩා ලේසියෙන් පාද කෝණ වගේ දේවල් හොයාගන්න පුළුවන්. හරි? right. අර ඉස්සෙල්ලා කතා කරපු දේවල් ටික ඒ විදිහටම තියෙන්න ඕනේ. ඒ කියන්නේ අභ්‍යන්තර කෝණ වල එකතු හොයාගන්න හැටි 180 වාරයක් එන්නේ දෙක කියන සූත්‍රයේ. ඊට පස්සේ බාහිර කෝණ වල එකතුව 360යි ඒක වෙනස් වෙන්නේ නැහැ. හරි? අභ්‍යන්තර කෝණේ බාහිර කෝණේ එකතු අංශක 180යි ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒ ටිකත් එක්කලා මේ සවිදි බහුවර්ෂ වල තවත් කාරණා ටිකක් අපිට කතා කරන්න තියෙනවා. right? බලමු අපි. මෙන්න සවිදි බහුවර්ෂයක් ගත්තාම මම කියන්නම් මෙන්න මේ වගේ සවිදි බහුවර්ෂයක් කියලා මේක සමචතුරස්‍රයක්. හරි? සවිදි බහුවර්ෂයක් ගත්තාම අභ්‍යන්තර කෝණ සමාන වෙනවා. හරි? අභ්‍යන්තර කෝණ සමාන වෙනවා. මම එකක් ගන්නම් මේ රූපයක්. සවිදි පංචාශ්‍රයක් ගන්නවා. ගන්න සවිදි පංචාශ්‍රයක්. ඒතකොට මෙයාගේ පාද දිගින් සමානයි කියලා ඔයාලට දෙනවා. හරි? ඒතකොට අභ්‍යන්තර කෝණ සමානයි කියන එක අපි දන්නවා. හරි? මම මේ හොයන්න යන්නේ සවිදි පංචාශ්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව හොයාගන්න පුළුවන්. එහෙනම් අර විදිහමයි 180න් ඍණ දෙකක්. එක වෙනස් වෙන්නේ නැහැ. 180 5න් දෙකක් අඩු කළා. 180 ඒවා 3ක් 540යි. එහෙනම් අපි කියන අභ්‍යන්තර කෝණ විශාලත්වයෙන් සමානයි කියලා. මට පුළුවන් එක අභ්‍යන්තර කෝණයක අගය හොයාගන්න. සවිදි පංචාශ්‍රයේ අභ්‍යන්තර කෝණයක අගය හොයාගන්න. මුළු කෝණවල එකතුව 540යි. ඒක බෙදනවා පාද ගණනෙන්. 540 පාද ගණනෙන් බෙදුවාම 5ට 1යි 0.8යි. එනම් සවිදි පංචාශ්‍රයක අභ්‍යන්තර කෝණයක අගය අංශක 108යි. හරි? අපිට ඔක සූත්‍රයක් විදිහට මතක හිටින විදිහට මම කියන්නම්. මෙන්න මෙහෙම. සවිදි බහු අශ්‍රයක අභ්‍යන්තර කෝණයක අගය හොයා ගන්න පුළුවන්. අපිට අභ්‍යන්තර කෝණයක අගය හොයා ගන්න පුළුවන්. මෙන්න මෙහෙම. අභ්‍යන්තර කෝණවල එකතුව බෙදනවා එයාගේ පාද
ගණනෙන් අභ්‍යන්තර කෝණ වල එකතුව බෙදෙනවා යාගේ පාද ගණනය. හරි. ඔය විදිහට අපිට අභ්‍යන්තර කෝණ වල අගය හොයාගන්න පුළුවන්. හරි. එතකොට බාහිර කෝණයක අගය හොයාගන්නත් පුළුවන් සවිධි බහුවශ්‍රයක බාහිර කෝණයක අගේ හොයාගන්න පුළුවන්. බාහිර කෝණයම එකතු ඔක්කොම එකතු දන්නවනේ 360ක් කියලා. 360 බෙදෙනවා පාද ගණනෙන්. ඔය තව සම්බන්ධතාවයක්. හරි. එතකොට මේකේ මම මේ පාද මේ පැත්තට ගෙන આવොත් එහෙම බහුවශ්‍රයේ පාද ගණන හොයාගන්න පුළුවන් 360 බෙදෙනවා එක බාහිර කෝණයක අගයෙන්. හරි. එක බාහිර කෝණයක අගයෙන් අංශක 360 බෙදෙනවා. ඔන්න ඔය සම්බන්ධතා තුන ඉතාමත් වැදගත් සවිධි බහුවශ්‍රයක් වුණාම. හරි. මම ආයෙ මතක් කරන්නම්. බහුවශ්‍රයක අභ්‍යන්තර කෝණයක අගය හොයාගන්න පුළුවන් අභ්‍යන්තර කෝණ සියල්ලේම එකතුව යාගේ පාද ගණනෙන් බෙදලා. ඒ වගේම බාහිර කෝණයක අගය හොයාගන්න පුළුවන් අංශක 360 පාද ගණනෙන් බෙදලා. එතකොට බහුවශ්‍රයක එක බාහිර කෝණයක අගය දන්නවා නම් පාද ගණන හොයාගන්න පුළුවන් 360 බාහිර කෝණයේ අගයෙන් බෙදලා. ඔය සූත්‍ර තුන ඉතාමත් වැදගත් වෙනවා. හරි. අපි එහෙමනම් ඔය සූත්‍ර පාවිච්චි කරලා ගැටලුවක් හදමු. මේ බලන්න. ඔයාලට කියනවා මෙන්න මෙහෙම තොරතුරු ටිකක් ඔයාලට දෙනවා. සවිධි බහු අශ්‍රයක අභ්‍යන්තර කෝණයක අගය අංශක 108කි. ඔයාගෙන් අහනවා පළවෙනි එක බාහිර කෝණයක අගය. ඊට පස්සේ ඔයාගෙන් අහනවා ඒ බහුවශ්‍රයේ පාද ගණන. බලන්න අපි දන්න දේවල් ටික පාවිච්චි කරන්න පුළුවන්. අභ්‍යන්තර කෝණයේ අගය තමයි 108. අපි දන්නවා අභ්‍යන්තර කෝණයේ බාහිර කෝණයේ එකතු 180ක් කියලා. එහෙනම් අපිට බාහිර කෝණය හොයාගන්න පුළුවන් 108 ධන බාහිර කෝණය 180ක් වෙනවා. එහෙනම් අපිට මේකෙන් කෙලින්ම හොයාගන්න පුළුවන් බාහිර කෝණයේ අගය 180න් 108ක් අඩු කළාම අංශක 72ක් කියලා. ඒ වගේම පාද ගාන හොයාගන්න අපි දන්නවා සූත්‍රයක් අපි පාවිච්චි කළා. බාහිර කෝණ සියල්ලේම එකතුව 360යි. 360 බෙදෙනවා බාහිර කෝණයක අගයෙන්. එහෙනම් පාද ගණන 360 බෙදෙනවා 72කින්. බාහිර කෝණය අගය හොයාගත්තනේ 72ක් කියලා. 72 ඒවා 360ට කීයක් තියෙයිද? 36 ගොඩවල් ගත්තොත් මෙතෙන්ට 10යි මෙතෙන්ට 2යි 10 දෙකෙන් බෙදුවාම පාද 5ක් තියෙනවා. ඔය විදිහට බහුවශ්‍රවල අභ්‍යන්තර හා බාහිර කෝණ අතර සම්බන්ධය කියන්න පුළුවන් සවිධි බහුවශ්‍රයක් නම්. හරි. බලමු මේ ගාන හදන්නේ කොහොමද කියලා. බහුවශ්‍රයේ බාහිර කෝණයේ අගය තමයි ඔයාලට දීලා තියෙන අංශක 40ක් කියලා. මේ බාහිර කෝණයේ අගය අංශක 40. නා අභ්‍යන්තර කෝණයේ අගය අහන්නේ. ඒත් අභ්‍යන්තර කෝණයේ අගය ලියන්න පුළුවන්. බාහිර කෝණයේ අගය 40 ධන අභ්‍යන්තර කෝණයේ අගය අංශක 180යි. එහෙනම් අභ්‍යන්තර කෝණයේ අගය හොයාගන්න පුළුවන් 180න් 40 අඩු කරලා අංශක 140ක් වෙනවා. පාද ගාන හොයාගන්න පුළුවන්. පාද ගණන හොයාගන්න අංශක 360 බෙදනවා එක බාහිර කෝණයක අගය අංශක 40න් 36ට 4 ඒවා 9යි. එහෙනම් පාද 9ක් තියෙනවා. ඔය විදිහට අපිට හොයාගන්න පුළුවන්. right. තව උදාහරණයක් මම පැහැදිලි කරන්න. මේ බලන්න.
වැඩ කියලා මෙන්න මෙහෙම බහුවර්ෂයක අභ්‍යන්තර කෝණයක් අංශක 100ක් වේ. එය සවිධි බහුවර්ෂයක් වේද කියලා අහනවා. අභ්‍යන්තර කෝණයගේ අංශක 100යි. අපිට පුළුවන් මේක ඉස්සෙල්ලාම හොයාගන්න පුතේ බාහිර කෝණයේ අගය. කොහොමද? බාහිර කෝණයක අගය 180න් ඔය 100 අඩු කළාම අංශක 80යි. හරි. එහෙනම් අපිට පුළුවන් පාද ගණන හොයාගන්න 360 බෙදනවා 80න්. බලන්න බෙදනවද කියලා. 8 කැපෙනවා 36ට 8 වරක් 4 32යි. එතකොට 36 වෙනි තව 4ක් ඉතුරුයි. 4.5යි. මේ පාද ගණන දශම සංඛ්‍යාවක් වෙන්න බෑ නේද? එහෙනම් මේක සවිධි බහුවර්ෂයක් වෙන්නේ නැහැ. හරි? මේක සවිධි බහුවර්ෂයක් වෙන්නේ නැහැ. මොකද පාද ගණන දශම සංඛ්‍යාවක් විය නොහැකි නිසා. රයිට්? ඒ වගේ අවස්ථාවකට අපි ලියන්න පුළුවන් පාද ගණන දශම විය නොහැකි බැවින් මෙය සවිධි බහුවර්ෂයක් නොවේ කියලා අපිට කියන්න පුළුවන්. හරි? සවිධි බහුවර්ෂයක් වෙන්න හරියට මිතුරු නැතුව බෙදෙන්න ඕනේ. හරි? ඒ විදිහට අපිට සවිධි බහුවර්ෂ ගැන කතා කරන්න පුළුවන්.